සාන්ත කුරුසියේ අඩයාලමෙන් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා. අපගේ දෙවි ස්වාමිනී, පිතාගේත් පුත්‍රයාගේත් ඉස්පිරිතු සාන්තුගේත් නාමයෙන් ආමේන්. දිව්‍ය දයාවේ දෙවි පියාණෙනි, ඔබ වහන්සේගේ දයා කරුණාවේ අසීමිත වරප්‍රසාද වලින් පිරුණු මේ දිනේ ඔබ වහන්සේගේ ශ්‍රී නාමය පසසන්නට අප වෙත ලබා දුන් සියලුම වරප්‍රසාද වලට ස්තුතියත් ප්‍රශංසාවත් පුද කර සිටිමු. අද දිනේ අපට ඔබ වහන්සේගෙන් විහිදෙන දයාව සමගින් ඒකාබද්ධ වෙමින් ඔබ වහන්සේගේ නොසිඳී ගලනා කරුණාව අප ජීවිතවලට ලං කර ගන්නට ලබා දුන් සියලු වරප්‍රසාද වලට තුති පුදන්නේ භක්ති ආදරයෙනි. සියලු දේ කෙරෙහි අයිතිය හා පාලනය ඔබ වහන්සේට භාර දෙමින් ඔබ වහන්සේගේ හදවතින් ගලා එන ජලයෙන් පවිත්‍ර වන්නටත් ඔබ වහන්සේගේ ශ්‍රී රුධිරයෙන් රැකවරණය ලබන්නටත් අප වෙත ලබා දුන් සියලුම වරප්‍රසාද වලට හා දේවදරුකමේ අයිතිය වෙනුවෙන් ගෞරවය හා නමස්කාරය පුද කරමු. මුළු ලොවකට ආදරය කරන ප්‍රේමවන්ත පියෙකුගේ දරුවන් වන්නට අප සැම දෙනා වාසනාවන්තයන් කරමින් ඒ ආදරය නොවෙනස්ව ලබන්නට හා ඒ ආදරය බෙදා ගන්නට අප වෙත දානය කරන්නා වූ සියලුම වරප්‍රසාද වලට මුළු හදින් තුති පුදා වැඳ නමස්කාර කරමු. මේ රාත්‍රියත් උදාවන නව දිනයත් අපි ඔබ වහන්සේගේ හස්තයේ රැකවරණයට භාර දෙමු. පියාණෙනි, ඔබ වහන්සේට සදා ප්‍රශංසා වේවා. ආමෙන්. ජේසුතුමන්ගේ ශ්‍රී දිව්‍ය හෘදයනි, අපට කරුණා කළ මැනව. මරියතුමන්ගේ නිර්මල හෘදයනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ ජුසේ මුනීන්ද්‍රයනි, අප නිසා යාඥා කළ මැනව. ආමෙන්..